ගෝතමක චේතිය සූත්‍රය මේ මොහොතේ මේ හැම දෙනාටම ආශිර්වාද පිණිස, දෙවියන්ටත් දහම් ප්‍රීතිය පිණිස, හැම දෙනාටම චිත්ත ප්‍රසාදය පිණිස මා සජ්ජායනා කොට ආශිර්වාද කරනවා. ඒ ආශිර්වාදයත් හැම හදවතකටම දැනේවා. බුදුසිරි මුව මඩලින්ම බුදු ගුණ අනන්ත බව, දම් ගුණ අනන්ත බව, සංඝ ගුණ අනන්ත බව මේ සූත්‍රයේ දේශනා කළා. ඒ සත්‍යානුභාවය ඉදිරියේ මේ පොළොව තලයේ එදා කම්පා වුණා. මේ සූත්‍රය දේශනා වෙලා අවසන් වෙනකොට දස දහසක් සක්වාතල කුඹල් සකක්සේ රාවදුන් ගෝතමක චේතිය සූත්‍රය නැමැති ධර්මපරියාය මේ මොහොතේ සජ්ජායනා කරලා මේ හැම දෙනාටම ආශිර්වාද කරනවා. අනන්ත බුදු ගුණ බලයෙන්, අනන්ත දම් ගුණ බලයෙන්, අනන්ත සංඝ ගුණ බලයෙන් මේ හැම දෙනාටම නිරුපද්‍රිතව සතුටින් සහනයෙන් මේ ධර්ම මාර්ගයේ ගමන් කොට පරිපූර්ණ රැකවරණය ලබන්නට හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට දෑස පියාගෙන අත් දෙක එකතු කරගෙන බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්යමත් රැස් විහිදෙන සිරිපතුල් දෙස තමන්ගේ සිත නැමැති නෙත අවදි කරගෙන බලමින් මේ උතුම් ආශිර්වාදය ලබන්ට හැම දෙනාටම සෙත් වේවා කියලා නැවතත් මම ආශිර්වාද කරනවා. සාධු සාධු සාධු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන් භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. ඒවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා චම්භි තත්තං වා ලෝමහංසෝ නහෙස්සති තී. ඒතේන සච්ච වජ්ජේන පාතු තං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාතු තං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාතු තං රතනත්තයං. ඒවං මේ සුතං ඒකං සමයං භගවා වේසාලියං විහරති ගෝතමකේ චේතියේ තත්‍රකෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතදවෝච අභිඤ්ඤායාහං භික්ඛවේ ධම්මං දේසේමි නෝ අනභිඤ්ඤාය සනිදානාහං භික්ඛවේ ධම්මං දේසේමි නෝ අනිදානං. සප්පාටිහාරියාහං භික්ඛවේ ධම්මං දේසේමි නෝ අප්පාටිහාරියං තස්ස මයිහං භික්ඛවේ අභිඤ්ඤාය ධම්මං දේසයතෝ නෝ අනභිඤ්ඤාය සනිදානං ධම්මං දේසයතෝ නෝ අනිදානං සප්පාටිහාරියං ධම්මං දේසයතෝ නෝ අප්පාටිහාරියං කරණීයෝ ඕවාදෝ කරණීයා අනුසාසනී අලංච පනවෝ භික්ඛවේ තුට්ඨියා අලං අත්තමනතාය අලං සෝමනස්සාය සම්මා සම්බුද්ධෝ භගවා ස්වාක්ඛාතෝ ධම්මෝ සුපටිපන්නෝ සංඝෝති. ඉදම වෝච භගවා අත්තමනාතේ භික්ඛු භගවතෝ භාසිතං අභිනන්දුන්ති. ඉමස්මිංච පන වෙය්‍යාකරණස්මින් භඤ්ඤමානේ සහස්සී ලෝක ධාතු අකම්පිත්තාති. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සම්බදා. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා භයා රෝගා වූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන ජය සිද්ධි භවන්තු තේ. සාධු සාධු සාධු..